ෆියුරියස් සහ අනෙක් අන්තයේ ෆියුෂන්. හොඳයි. ෆියුෂන්ට හොඳ ප්‍රහාරයක්. සමාරම්භක අවස්ථාවේදීම කැඳවාගෙන යනවා කෙළවර කෝණයට. බලමු දෙදෙනා අතර ඝට්ටනය. මේ පළමු තරගය හොඳ ප්‍රහාරයක්. ෆියුෂන් ෆෝස්. මෙන්න ක්‍රෂර් අසලට කාටද ප්‍රසාද ලකුණු මුලින්ම හිමි වෙන්නේ? මේ කලාපයේ කෙනෙක්ව සිර කරගත්තොත් මේ ප්‍රහාරයකට ලක් වුණොත් ලකුණු දෙක බැගින් හිමිවන්නට නියමිතයි. ඕනම රොබට් කෙනෙක් තත්පර 10කට වඩා නිශ්චලව තබන්නට ප්‍රතිවාදියාට හැකියාව ලැබුණොත් තරගය සමස්ත වශයෙන් ඒ නිමාව දකින්නට නියමිතයි. පසුපස කලාපයට සෑහෙන බරපතල හානි වී සිද තිබෙන ආකාරය දකින්නට පුළුවන්. මේ තරඟ වලල්ල ඇතුලේ අවසන් තත්පර 20ට ප්‍රථම තරඟ වටය කැඳවාගෙන යනවා. තාමත් තදබල ප්‍රහාරයන් වෙත කැඳවා ගැනීමට කිසිදු කණ්ඩායමකට හැකියාව ලැබෙන්නේ නෑ. බලමු මීළඟ සාර්ථක ප්‍රහාරය කාගේද සිද්ධ වෙන්න හොඳ අවස්ථාවක්. ක්‍රෂර් වෙත සිරකොට තබා ගන්නට ප්‍රතිවාදියාව. නමුත් ෆියුරියස්ට හැකියාවක්. අවසන් තත්පරය ගත වනවා සමගම මේ නිමාව දකින්නේ පළමු තරගයේ පළමු තරඟ වටය.